Hi guys, සුබ දවසක්. ඔන්න අදත් සෙට් වෙලා ඉන්න අලුත් වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මේකට දාපු LED strips ගැන කතාවක්. ඉතින් මේක කරන්නේ කොහොමද? ඒ වගේම කොහොමද මගේ බජට් එක ඒකට ගියපු. ඒ වගේම මේක කොහෙන්ද ගත්තේ අන මනම් විස්තර ටිකයි සහ මේකේ සම්පූර්ණ ඩීටේල් වීඩියෝ එකක් ගේන්න හිතුවා. ඔයගොල්ලෝ අහපු නිසා. ඉතින් අපි යමු වීඩියෝ එකට. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. හරි මුලින්ම කියන්න ඕනේ LED strips කියන්නේ මං කැමතිම නැති වැඩක්. ඒ කියන්නේ ඒක දකින්නත් ලස්සන වුණාට ඇහැට ලස්සන වුණාට ඒක කරන්න කැමතිම නැති වැඩක් තමයි මේ setup එකේ මං කරපු. ඉතින් මේ setup එකේ LED strip එකක් ගහනවා කියන්නේ මේකේ වර්ගඩි තිබ්බා. මම ඒ කියන්නේ ඔකට පේනදී මේකේ දෙපැත්තට strips දෙකක් කියලා තියෙනවා. ඒ වගේම උඩ සම්පූර්ණ කොටුවම අපි finish කරලා තිනවා LED වලින්. ඕක තමයි ප්ලෑන් එක අපිට උනේ. ඉතින් අපි මේකට ප්ලෑන් කරගත්තා. අපිට ආවා මීටර් 20කට කිට්ටු වෙන්න LED පටිය දිග ආවා. ඉතින් අපි මේක සර්ච් කරලා බැලුවා, Google වල බැලුවා. මේක හම්බුණා ඩරස් එකේ අපිට හම්බුණා. මම ඩරස් එක ගැන වැඩි විශ්වාසයක් තියාගන්නේ නැහැ. මොකද බඩුව ගෙදරට එනකම් අපි දන්නේ නැහැ. ඒකේ මොකද්ද වෙන ඒ කියන්නේ මැටීරියල් එක පිළිබඳව ඒ වගේ මේකේ ටෙක්නිකල් සම්බන්ධ දේවල් අපිට අත්තට අහු වෙනකන් ඩරස් එක ගැන පොඩි ෂුවර් එකක් නැති ගතියක් තිබුණා. ඒක නිසා අපි ගියා මේ පිටකොටුවට. හැමෝම යන්න ඉතින් කොහෙ ගියත් පිටකොටුවනේ. ඒකෙන්ද පිටකොටුව පැත්තේ ගියා පොඩ්ඩක් රවුමක් දාලා LED strips මේකට වෙනම තිබ්බා. පළවෙනි හතර CD ලයිට්ස් තියෙන පැත්තක් වෙනම තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් සර්ච් කරගෙන යනකොට අපිට හම්බුණා. මම කඩේ ගැන විස්තර කියන්නේ නැහැ. මොකද මේ කඩේ මට රෙකමන්ඩ් කරන්න බෑ පොඩ්ඩක්වත්. හැබැයි ඉතින් මම එකෙන් තමයි ගත්තේ. ඔයගලන්ට ගන්නකොට තියෙන විස්තරයක් කියන්නම්. ඔයගොල්ලෝ ගන්න යනකොට අනිවාර්යෙන් මෙන්න මේ ටික කරන්න. කවදාවත් ඒ නිකම්ම උස්සන් එන්න එපා. ඔයගොල්ලෝ LED strip එක ගන්නකොට මම ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා කිව්වා මේක LED strip ගන්නකොට කරන විදිය. අනිවාර්යෙන් ඔයගොල්ලෝ LED strip මේ වීඩියෝ එක බලලා වෙලලා හොඳ අවබෝධයක් ගන්න. ඒ වගේම එතන ගියාට පස්සේ පළවෙනියෙන්ම ඔයගොල්ලෝ LED strip එක ගන්න යනකොට strip එක ගන්න යනකොට ඔයගොල්ලෝගේ size එකේ දිග පල්ල ඔක්කොම මුලින්ම දැනගෙන යන්න. ඒ කියන්නේ ඔයාලට මීටර් 20ක්, ඒ කියන්නේ 10ක් 20ක් අතර ගාණක් ඕන නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම තනි strip එකකට ගන්න බලන්න. යුනිට් එකයි ස්ට්‍රිප් එකයි දෙකම එකටම යන විදියට. ඒ වගේම මේගොල්ලෝ කියයි ඔයගලන්ට මේ එහෙම යන්න එපා. ඔයගලන්ට මීටර් 5 වෙන වෙනම යන්න පුළුවන්. ඒක ලේසි. ඔකට ඕන තැනකින් වෙන් කරලා ගන්න පුළුවන් කියලා. ඒක කරන්න එපා කවදාවත්. ඔයගලන්ට මේක ජොයින් කරන්න ගියාපුවාම වෙනම වයර් අදින්න වෙනවා. මේක පොඩි දෙයයි තියෙන තීරය එක පොඩ්ඩයි. තීරය එක පොඩි ගන්නම දෙයක් නැහැ. ප්‍රේම පොඩි. හැබැයි මේක ගොඩක් මහන්සි වෙන්න ඕනේ. ඒකට වයරින් අදින්න ඕන. අනිත් එක සමලට ෂෝට් වෙන්න පවා පුළුවන් ලයිට් එක. ඉතින් ඒක නිසා ඔයගලන්ට පුළුවන් විදිහකට මේ අති ගානට හරියන ස්ටෙප් එකේ දිග ගන්න. ඒක ටිකක් ගණන් වැඩි. ඒක තමයි ඒක ගණන් වැඩි වෙන්න හේතුව. ඔයගොල්ලෝ ගණන් වැඩි වෙයි කියලා හිතලා මේක කරගන්න එපා. මේක මං ගන්නකොට ස්ට්‍රිප් එකක් 900ක් වගේ ගාණක් වුණේ ස්ට්‍රිප් එක විතරක්. ඒතර යුනිට් එක වෙනම 1000 ගාණක් වුණා මේ බොක්ස් එක වගේ තියෙන එක. ඒ වගේම තව සිග්නල් එක ඒ කියන්නේ රිමෝට් එකට එන සිග්නල් වැඩ කරන්න තව පොඩි බොක්ස් එකක් එනවා. කන්ට්‍රෝල් එකක්. ඒකටත් වෙනම ගාණක් ගියා. ඉතින් මට කොහොමරි බජට් එක උනේ ස්ට්‍රිප්ස් 4යි. ඒ කියන්නේ මීටර් 5 4යි. යුනිට් ලොකු යුනිට් එකයි අර පොඩි යුනිට් එකයි පොඩි කන්ට්‍රෝල් යුනිට් එකයි. මේකේ ලොකු යුනිට් එකේ ඇම්ප් එක වොට් නෙමෙයි ඒකට 30 ඇම්පියර් කියලා දුන්නා මේ යුනිට් එක. මම ලයිට් සම්බන්ධව ලොකුවට දැනුමක් දන්නේ නැහැ. මම මේ තියෙන ඩීටේල් එකේ මට හම්බෙච්ච ඩීටේල්ස් මේ කියන්නේ. ඉතින් ඕක තමයි මට හම්බෙන පැක් එක. මේ පැක් එකේ තියෙනවා වෙනම කියන්නේ මේකට එන වයර්ස් තියෙනවා. ඒවා ඔයගොල්ලෝ ඉල්ල ගන්න ඕනේ. උදාහරණයක් විදියට ලොකු යුනිට් එකේ ඉඳලා පොඩි යුනිට් එකට පවර් දෙන්න යුනිට් මේ පවර් කේබල් එකක් තියෙනවා. ඒක ගන්න ඕනේ. ඒක ඒගොල්ලෝ ඉල්ල ගන්න ඕනේ. ඒගොල්ලෝ ගාණක් කියලා ගන්න ඕනේ. ඒකට දුන්නේ නැත්නම් ඔයාලට ආයි පිටකොටු යන්න වෙනවා. ඉතින් අපිට ඒ කේබල් එක නැතුව අපිට දෙවෙනි පාරක් පිටකොටු යන්න වුණා. ඉතින් ඒක මහාරම රස්තියාදුවක් යන්න ගියාපුවම ඊළඟට තමයි ඔය ලොකුට තියෙන යුනිට් එකට පවර් දෙන්නත් පවර් ජැක් එකක් නැහැ. ඒක අපි වෙනම හදා ගන්න ඕනේ. 3 පින් ප්ලග් එකක් අරගෙන ප්ලග් එක දෙන්නේ ස්විච් එකක් අරගෙන ඒකෙන් වයර් දෙකක් දාලා මේ යුනිට් එකට සම්බන්ධ කරලා පවර් දෙන්න ඕනේ. ඒක අපි දැනගන්න ඕනේ. ඒකයි මම ටෙක්නිකල් කෙනෙක් ඉන්න ඕනේ. ටෙක්නිකල් කෙනෙක් නැත්නම් Tamanටම හදා ගන්නවා නම් ඉතින් පොඩ්ඩක් පරිස්සමෙන් එක් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒකට හම්බෙන කනෙක්ටර්ස් පොඩි කුරුමිනියක් වගේ කනෙක්ටර් එකක් තියෙනවා. ඒ කනෙක්ටර්ස් හරියට පිළිවෙලට ඉල්ල ගන්න. ඔයගලන්ට මට නම් ගියා කනෙක්ටර්ස් 6ක් වැඩිපුර එකක් එක වැඩිපුර ඉල්ල ගන්න. ඒ කනෙක්ටර්ස් වලටත් ඒගොල්ලෝ ගාණක් ගන්නවා. يعني ගාණක් ඇඩ් කරනවා. ඒකින්ද ඔයගලන්ට පස්සේ අමතක වුණාට පස්සේ මේ තව ගණන් වැඩි වෙනවා. ඒක නිසා එවෙලෙම ඉල්ල ගන්න. ඒකට මේකට කනෙක්ටර්ස් තියෙනව නේද කියලා උන්ට අමතක වෙනවා. උන් කොහමද ඕක බඩු ටික ඇඟේ ගහන්න තමයි බලන්නේ. මේ දවස්වල කොරෝනා ප්‍රශ්න නිසා උන්ට බඩු ඉක්මන ගන්න තමයි ඕනේ. ඒක නිසා ඔයගොල්ලෝම දැනගෙන යන්න
ඉතින් මේක වෙන්නේ සරලයි. ඔයගලන්ට ඉතින් මේ ලොකු යුනිට් එකට මුලින්ම පවර් දෙන්න ඕනේ. මේ පවර් දෙන විදිය සිම්පල් මම කියන්නම්. මේක සාමාන්‍යයෙන් ඔයගලන්ට ගන්නවා නම් ඔයගලන්ට කියන්නේ රෆ්ලි කියනවා වරෙන්ද මට හරියටම කියන්න දෙයක් නැහැ. මොකද මේක මේ මගේ වගකීමක් ගන්නත් බෑ. මොකද මේක නිකන් හරි පොඩ්ඩක් අර ඔයගොල්ලෝ වෙනස් කළොත් ඔයගලන්ගේ යුනිට් එක පිච්චෙන්න පුළුවන්. ඒක නිසා හරියට අහගන්න. ප්ලග් එකට ගහලා ඒ වයර් එකක් වයර් දෙකක් පන්නලා ලොකු යුනිට් එකේ දන ප්ලස් එකකට ඉන්න එකටයි දෙන්න තියෙනවා රතු පාට. ඒක ඔයාලට දැක්කම යුනිට් එක තේරෙයි. ඊළඟට ඒකේ වෙනම තියෙනවා තව පවර් අවුට් කරගන්න පුළුවන් යුනිට් 6ක්. ඒ කියන්නේ දන දෙන්න කියලා 6ක් තියෙනවා. ඒකෙන් ඔයගලන්ට පුළුවන් වැල් වලට වෙන වෙනම පවර් එක දෙන්න. ඒකට මේ කියන්නේ තේරෙන්නේ නැහැ. මේ මෙන්න මේ රූප සටහන බලා ගන්නකො ඒකෙන් තේරෙයි. ඒකෙන් පවර් අප් වුණාම මේකේ යුනිට් එකෙන් කොළ පාට එළියක් පත් වෙනවා. ඒකට පවර් එක ආවා කියලා තමයි ඒකෙන් පෙන්නන්නේ ඉන්ඩිකේට් කරන්නේ. ඊළඟට ඒකේ තියෙන ධනට එක වයර් එකක් මුට්ටු කරලා තව එකට ඍණ එකක් මුට්ටු කරලා වයර් දෙකක් එනවා අර මං කිව්ව කන්ට්‍රෝල් එකට යන ජැක් එක සෙට් කරන තැනට. ඒකටත් තියෙන කළු රතු වයර් එකක්. ඒක කනෙක්ට් කරපුවාම කන්ට්‍රෝල් එකේ ලයිට් එකක් පත් වෙනකොට රිමෝට් එකේ කනෙක්ට් එකත් වැඩ. ඊට පස්සේ කන්ට්‍රෝල් එකේ යුනිට් එකේ පොඩි එකකින් එනවා පොඩි කුරුමිනියා වගේ තියෙන වයර් හතරක් එක්ක එන පොඩි කෑල්ලක්. එහෙම එන තේරෙන්නේ නැති වෙයි. ඔයගොල්ලෝ මේ රූප සටහනින් බලා ගන්න. එහෙම නැත්නම් ඔය පෙට්ටියේ තියෙන ඒකේ ડોකියුමන්ට් එකක් සම්පූර්ණ ඒ කියන්නේ විස්තරයක් කරලා ඔයාලට මේක තේරෙන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න. මම කට්ටියට වෙන වෙනම කමෙන්ට් එකකට මේ උත්තර දෙන්නම්. කනෙක්ට් එකක් තියෙනවා. ඒ කනෙක්ට් එකෙන් තමයි පළවෙනි වැල සම්බන්ධ වෙන්නේ. අර පළවෙනි කුරුමිනියා වගේ අඳු හතරක් තියෙන එක උඩට කනෙක්ට් වෙනවා. ඊට පස්සේ තමයි පළවෙනි වැලට කරන්ට් එක එන්නේ. ඒතොර ඒක ෂෝක් එකකටපත් වෙනවා පළවෙනි වැල නම්. ඊළඟට දෙවෙනි වැල කනෙක්ට් එකකින් කනෙක්ට් වුණ ගමන්ම පවර් එක අඩු වෙනවා. ඒක ලයිට් එළිය අඩු වෙනවා. ඒ කියන්නේ මේ පොඩි කන්ට්‍රෝල් එකෙන් පවර් අවුට් කරන්නේ වොට් 12යි. මට මතකයි වොට් 12යි. එතකොට දෙවෙනි වැලට මේක මදි. එළිය මදි. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේකට එනවා තව සුදු පාට ඔන්න මේ පෙන්නන සුදු පාට කනෙක්ටර් එකක්. ඒ කියන්නේ අර කුරුමිනිය දෙන්නට අමතරව කනෙක්ටර් එකක් එනවා. ඒකෙත් දෙපැත්තේ කුරුමිනිය දෙන්නෙක් ගහගන්න ඕනේ. කුරුමිනිය දෙන්නයි මැද සුදු පාට යුනිට් එකේ එන කනෙක්ටර් එකයි. මේක ගහලා මේකේ පිටිපස්සෙන් එනවා රතු පාට වයර් එකක්. දැන් ඔයගොල්ලන්ට හිතනවා ඇති අර ලොකු කන්ට්‍රෝල් ලොකු මේ යුනිට් එක තියන්නේ. ලොකු යුනිට් එකේ තව ධනලිර දෙකක් තියෙනවානේ වැඩිපුර දෙකක්. අන්න ඒකෙන් කරන්ට් එකක් ගේන්න ඕනේ. අර ඉවර වෙන තැනටකම් වයර් එකක් හදින්න ඕන. මම එකයි කිව්වේ මේක හෙන අමාරුයි. ඒ කියන්නේ ඔයා ලයිව් ස්ට්‍රිප් එකේ නවතින තැනට වෙනකම් තව ලයින් එකක් අර යුනිට් එකේ ඉඳලාම වයර් එකක් වෙනම ගේන්න ඕනේ. දෙවෙනි වෙල මේව කරගන්න. ඒක නිකන් හරියට කෝච්චියක වයින්දර මේම කෝච්චියක් තියෙනවා කියලා. ඒකේ කෝච්චියේ පළවෙනි එන්ජිමෙන් පළවෙනි පෙට්ටිය ඇද්දට ඊළඟ පෙට්ටිය අදින්න ආයි මැදට තව එන්ජිමක් සෙට් කරන්න ඕනේ. අන්න ඒ වගේ සීන් එකක් උතන වෙන්නේ. ඒතකොට පළවෙනි එන්ජින් ඉඳලා දෙවෙනි එන්ජිමටත් කනෙක්ටර් එකක් යන්න ඕනේ. ඊට පස්සේ තමයි අර EI පිටිපස්සේ යන පෙට්ටියත් අදගෙන එන්නේ. EI පිටිපස්සේ තව පෙට්ටියක් කරනවා නම් පෙට්ටියක් දාලා තියන්නේ නැහැ. තව එන්ජිම සෙට් කරලා ඒකට කනෙක්ට් එකක් දෙන්න ඕනේ. අන්න වගේ වැඩක් තමයි යන්නේ. ඒකෙන්ද ඒක හරි අමාරුයි සංකීර්ණයි. ඒකෙන්ද තනි වැලකට ගන්න බලන්න. එහෙම නැත්තම් මේම යනවා නම් ඔයගොල්ලෝ මේක ලාභයි. ඇත්තටම මේක ලාභයි රුපියල් 500ක් 700ක් 800ක් 900ක් විතර ලාභයි. ඒකට ඒ ලාභය වල්වනවා විතර යන්න. නැත්තම් මේ විදිහට එහෙන ලොකු ගේමක් දීලා ගහ ගන්න. අපි ඉතින් මේකට පේසින් පටි පාවිච්චි කරලා ඔය වයර් යවන මේ පටි මේ අතර මේ පටි එක ඒ වයර් එකට දාලා මේ ලයින් එකක් ඇතුලෙන් යනවා. සමහර පටි නම් හිස් තියෙන්නේ. සමහර පටි වල වයර් එකක් යනවා. මොකද මේ ඒකේ අර ඉවරෙන තැන වැලට සෙට් වෙන විදිහට. හරි. එතකොට පේසින් අපි ගාගත්තා මල්ටිබෝන් වලින් වටේට මල්ටිබෝන් ගාලා ඒ පටි ආලෝගෙන ඊට පස්සේ ඒක පටිය ඇතුල් පැත්තට තමයි අපි ලයිට් එක ඇලුවේ. මොකද බිත්තියට ඒක වැටිලා මේ ලස්සනට අර ෂේඩ් එක වෙනලා එන්න. එතකොට අර බිත්තියේ තියෙන ලුක් එකත් එක්ක සුදු පාටට ලස්සනට ඒක පේනවා. ඒක අපි අයිඩියා කරගත්තේ එහෙමයි බිත්තියට වැටෙන විදිහට. මේකේ සමහරලාට ඔය කලර්ස් වෙනස් වෙන විදිහ අවුල් තියෙනවා. ඒක වෙලා තියෙන කනෙක්ටර් එක හරියට කනෙක්ට් වෙලා නැති හින්දා ඒ වගේ අවුලුත් තියෙනවා. මේ මං කියන්නේ ඉතින් මේ ලයිට් වල තියෙන ඇත්තම කතාවද ඒ කියන්නේ මම දන්නේ සමහර සමහර ලයිට්ස් තියෙනවා කෙලිම ෆ්ලග් එකකට ගැහුවා වෙනම රිමෝට් එකක් එනවා. ඒක මීටර් 5ක් විතර දිගයි නැත්නම් මීටර් 7ක් 8ක් විතර දිගයි. ඕක වටේට කම්පියුටර් වටේ එළවම ඉවරයි. එච්චරයි කතාව. ඉතින් මේක මේ සම්පූර්ණම මුළු කාමරේටම ඇනින්න තමයි මේ කතාව ගියේ. අමාරුයි. මම පිළිගන්නවා මේක අමාරුයි. ඒකෙන්ද තමයි මම ඔයගලන්ට කියන්නේ මේක දිගටම යන පටිය ගන්න. හරි ලේසි මේ එතකොට ඔයගලන්ට මෙච්චර රස්ති ආදුවක් දරන්න ඕනේ නැහැ. මෙච්චර මහන්සියක් දරන්න ඕනේ නැහැ. හරි. එතකොට ඒක තමයි මට කියන්න ඕනේ ලයිට්ස් ගැන. ඊට පස්සේ මේකේ වැඩ කැලි ගැන ගත්තොත් මේකේ තියෙනවා රිමෝට් එකේ පවර් ඔෆ් ඔන් බටන් එක තියෙනවා. ඒ වගේම මේකේ ලොකු වැඩ කැලිකුත් නැහැ කිව්වත් වගේ. මේකේ තියෙන්නේ ෆ්ලෑෂ් එක තියෙනවා, ෆේඩ් එකක් තියෙනවා, ස්මූත් එකක් තියෙනවා. කියන්නේ ලයිට්ස් පත් වෙන වෙනවා. ඒක අර නිකන් ලයිට් පැලක තියෙනවා වගේ දෙයක් තමයි තියෙන්නේ. මේකේ කලර්ස් ගන්න පුළුවන්.
උපරිම තියෙන රතු ග්‍රීන් බ්ලූ රෝස කහ වගේ පාට තියෙන. يعني ඒ පාට තුනෙන් හැදෙන පාට ටික තමයි. ඉතින් ඕක තමයි ලයිට්ස් වල තියෙන කියන්න තියෙන දේ. ඉතින් ලයිට්ස් ගැන ලොකු දෙයක් කියන්නත් නැහැ. ඉතින් ওই ටික තමයි මට A to Z කියන්න ඕනේ. ඒ වගේම ගන්නකොට මේකේ ස්ටිකර්ස් සුදු පාට ඒවා ගන්න එපා. මම හිතන්නේ සුදු පාට ඒවා තමයි ගොඩක්ම තියෙන්නේ. පුළුවන් නම් නිල් පාට තියෙන රෝල සර්ච් කරලා බලන්න. නිල් පාට තියෙන ඒවල ගම් එක හොඳයි. අපි මේකේ ගම් මේ ස්ටිකරේ පවා එලෙව්වේ මල්ටිබෝන් ගාලා මේක ප්ලාස්ටික් සර්ෆේස් එක නම් හොඳට ඇලෙනවා. හැබැයි මේක බිත්තිය වගේ අලවනකොට එම ටිකක් අල්ලන් ඉන්න හොරයි බර වැඩි හින්දා. ඉතින් ඕගොල්ලෝ ලයිට්ස් දාන්න ප්ලෑන් කරන් ඉන්නවා නම් මුලින්ම ඒ යන ලයින් එක හොඳට ඇඳගන්න. ඒ කියන්නේ මෙතනින් පටන් ගෙන මෙතනින් ඉවර කරනවා කියලා නැත්නම් ලයිට්ස් එක උඩ එක යන්න ගන්නවා. ඔයගොල්ලන්ට ප්ලෑන් එක සාර්ථක වෙන්න පුළුවන් එතකොට. ඒක නිසා මේ හරියට ඔයගොල්ලන්ට මොනවාරි ෆොටෝෂොප් වරින් මොකක් කරේ එක ලයින් ඇඳලා ඔයගොල්ලන් ටික පල්ල දාලා මුලින්ම ඇඳලා ඩිසයින් එක අවබෝධයක් අරගෙන ලයිට්ස් කොච්චරක් දුරට ඕනේද, පේසින් පටි කොච්චරක් ඕනේද. දැන් පේසින් පටියක් සාමාන්‍ය රුපියල් 1000ක් 900ක් අතර ගානක තමයි යන්නේ. ඒතර ඒ බජට් එකත් බලන්න එපා නේගොල්ලෝ. ඒ බජට් එකත් බලලා පේසින් පටි දානවද නැත්නම් වෙන ලී පටි වගේ දේවල් දානවද කියලා හිතලා ඒක ඩිසයින් කරගන්න. ඒක ඇත්තම ලස්සනයි. මම කියන්නේ මේ ලයිට්ස් දාන්න ඕනේ ගේමින් රූම් එකක් වෙන්න කියලා. ලයිට්ස් දාන්නේ සාමාන්‍ය ගේමින් රූම් එකක් වුණාම ඉතින් කොල්ලෙක්ගේ තියෙන අර ඩ්‍රීම් එකක් විදිහට නේ. මේ ඩ්‍රීම් එකක් මවන්න තමයි මේ ලයිට්ස් මම නම් හිතන විදිහට මම දකින්නේ. ඒක වෙනම ලෝකයක් වගේ කියලා. ඉතින් දාන්න දෙ කට්ටට කිසි ප්‍රශ්නයක් නැහැ. දාන්න තින්නත් පුළුවන්. තමන්ගේ අරමුණ ගේම්ස් ගහන්න නම් ඉතින් ඒක එච්චරයි. හරි වීඩියෝ එක එච්චරයි. වීඩියෝ එක මොකක් හරි දෙයක් දැනගත්තා නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් මේ වගේ තවත් මම දන්න රිවිව් එකක් මොකක් හරි තියනවා ඉතින් මම ගේන්නම් ඉස්සරහට. මට ඔය අනිත් අය වගේ බොරු කීකින් ඉන්න බෑ. ඒකෙන්ද කෙලිම කියන කතාව කියලා දානවා. හොඳ නම් හොඳයි කියනවා. නැත්නම් ඒක න ගොඩක් කට්ටියට මම මේ පුටු උනත් රෙකමන්ඩ් කළේ නෑ. අය වුණාට මට තාම මේ පුටුව කම්ෆර්ටබල්. ඔයගොල්ලෝ ඒක බලලා තීරණය කරන්න. සමහර අය කමෙන්ට්ස් වලින් මම දැක්කා පුටුව රෙකමන්ඩ් කරලා තිබ්බේ නෑ. ඉතින් ඇත්ත ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ අදහස් යටින් කමෙන්ට් කරන්න. ඒගොල්ලන්ගේ අදහස් වලට අපි කරු කරනවා. නැවත සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් අදට ගිහින් එන්න. සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.